සාන්ත කුරුසේ අඩයාලමෙන් අපේ සතුරන්ගෙන් අප ගලවා දේවා. අපගේ දිව්‍ය ස්වාමිනී, පිතාගේත් පුත්‍රයාගේත් ස්පිරිතු සාන්තුගේත් නාමයෙන් ආමෙන්. ආදර දිව්‍ය පියාණනි, ඔබ වහන්සේගේ ආදරයෙන් සුන්දර වූ ආශිර්වාද පිරි වරප්‍රසාදීය දිනයක් අප හට ලබා දී ස්වර්ගයේ සිට මිහි මතට ඔබ වහන්සේගේ ආලෝකය ලබා දී අප සැම දෙනාවම පුබුදුවාලූ පියාණනි, නමස්කාර කරමින් ස්තුති ප්‍රශංසා පුද කරමු. අද දිනේ අපගේ සියලුම වැඩ කටයුතු සාර්ථක ලෙස නිම කරන්නටත් අපගේ සෑම කාර්යයකදීම ඔබ වහන්සේගේ බලවන්තකම අත්දකින්නටත් අපගේ සිතුවිලි වලට පවා ඔබ වහන්සේ පිළිතුරු දෙමින් ලබා දුන්නා වූ සියලු ආකාරයේ වරප්‍රසාදවලට ස්තුතියත් ප්‍රශංසාවත් ගෞරවය පිරි හදින් ඔබ වහන්සේට පුද කරමු. දරා ගන්න බැරි වේදනාවන් සිතේ දරා ගන්නටත්, වේදනා සහිත රිදුම් තුළින් ගමන් කරන්නටත්, ඒ සියලුම දේ අතරින් ඔබ වහන්සේගේ රුව පමණක් දකින්නටත්, ඔබ වහන්සේගේ ඒ රුවේ අනුහසින් සියලුම දුක් වේදනා පහව යන්නටත් සලසා දෙන පියාණනි, තුති පුදන්නට වදන් අප සතුව නැත. එනමුත් අපගේ හද පත්ලෙන් නැගෙන අවංක තුති පැසසුම් අපි ඔබ වහන්සේට මෙසේ පිළිගන්වමු. ආදර දෙවි පියාණනි, මේ රාත්‍රියත් උදා වන නව දිනයත් ඔබ වහන්සේගේ ශුද්ධ වූ දෑතට භාරගත මැනව. පියාණනි, ඔබ වහන්සේට සදා ප්‍රශංසාවත් මහිමයත් ගෞරවයත් නිරතුරුවම අත් වේවා. මේ ගීතේ අපගේ ස්වාමින් වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ආමෙන්. ජේසුතුමන්ගේ ශ්‍රී දිව්‍ය හෘදයනි, අපට කරුණා කළ මැනව. මරියතුමියගේ නිර්මල හෘදයනි, අප නිසා යාඥා කළ මැනව. ශුද්ධ වූ ජුසේ මුනින්ද්‍රයනි, අප නිසා යාඥා කළ මැනව. ආමෙන්.